මම සතුටු වෙනවා අපිට බෙල්ජියම් UC ලියුවෙන් ලිම්බර්ග් විශ්වවිද්‍යාලය හා ශ්‍රී ලංකාවේ ජාතික සමාජ සංවර්ධන ආයතනය අතර මේ අධ්‍යයන සහයෝගිතා ගිවිසුමක් අත්සන් කිරීමට ලැබීම ගැන ඉදිරියේදී විශ්වවිද්‍යාලයක් බවට අපි පරිවර්තනය කරන්න බලාපොරොත්තු වෙන සමාජ සංවර්ධන ආයතනය දැන් වෙනකොට විශ්වවිද්‍යාල කීපයක් සමග අපි මේ වගේ ගිවිසුම් ඇති කරගෙන අපි බලාපොරොත්තු වෙනවා ඒ රටවල් වල ඒගොල්ලන්ගේ ආර්ථිකය කොහොමද ගොඩනගලා තියෙන්නේ ඒ වගේම ඒ රටවල් වල ඒ අඩු ආදායම් ලාභින්ගේ ආදායම් වැඩි කරපු මාර්ග මොනවද කියලා අපි අධ්‍යයනයක් කරලා අපේ රටේ එවැනි තත්ත්වයක් ඇති කරන වැඩ කටයුතු කරගෙන යනවා. ඒ වගේම අපි විශාල පුහුණුවක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා සමාජය වෙනුවෙන්.